ඔන්න අද මම අරන් ආවේ පොඩි මිනි ව්ලොග් එකක්. මේක අපි ක්ලිනිකල්ස් ඉවර වෙලා ඉරිදා හවස් වරුවක ගිය චූටි අවුටින් එකක් ගැන තියෙන චූටි මිනි ව්ලොග් එකක්. ඉතින් සතියේ ගොඩක් වැඩ තිබ්බ නිසා අපි ඉරිදා හවස් වරුවේ හිතුවා චුට්ටක් එළියට යන්න ඕනි කියලා. ඉතින් අපි කට්ටියම එදා ඇඳගෙන එළියට යන්න ලෑස්ති වුණා. ඉතින් අපි තුන්දෙනා ආවේ දලවැල්ල බීච් එක ගාව තියෙන විජය බීච් කියන රෙස්ටොරන්ට් එකට. මේ තියෙන ඒකේ එන්ට්‍රන්ස් එක. ඒක හරිම ලස්සනයි. එතකොට මේ තියෙන එයාලගේ පීට්සා අවන් එක. ඒකත් ඇතුළට යනකොටම බලා ගන්න පුළුවන්. මේ දවස්වල ඔෆ් සීසන් එක හින්දා මුහුදේ රැල්ල එහෙම නම් ගොඩක් සැරයි. ඉතින් වෙන දවස්වලට එනකොට බීච් එක තියෙනවා සෑහෙන්න. අද ඒ වුණාට ගොඩක් රෙස්ටොරන්ට් එක ගාවට එනකම් වගේ මුහුදු රැල්ල තිබ්බා. මේ තියෙන්නේ විජය බීච් එකේ අප්ස්ටෙයාර්ස් ඒරියා එක. ඉතින් අපි එතෙන්ට ඇවිල්ලා මේ සෝෆා එකේ වාඩිලා තමයි හැමදාම ඉන්නේ අපි එනකොට. ඉතින් අපි කෑම ඕඩර් කරලා කෑම එක එනකන් රූෆ් ටොප් ඒරියා එකට වෙලා මුහුද දිහා බලාගෙන හිටියා. ඉතින් මේ සතිය Dolce by Dolce කියන ෂොප් එකෙන් මං චුටි ගිව් අවේ එකක් වින් කරා. ඒකෙන් මගේ ප්‍රසන්ට් එක තමයි මං කැමති ඩිසයින් එකකින් මට කේක් එකක් කස්ටමයිස් කරගන්න පුළුවන් වුණා. ඉතින් මං එක පාරකුත් කියන්නේ මං කේක් වලට මාරම ආසයි කියලා. ඉතින් අපි හිතුවා මේ කේක් එක අද අවුටින් එකට අරගෙන ඇවිල්ලා කපලා සෙලිබ්‍රේට් කරන්න ඕනි කියලා. විජය බීච් එකෙන් පුරුද්දක් විදියට අපි හැමදාම ඕඩර් කරන්නේ පොටේටෝ වෙජස්උයි පීට්සයි කොකා කෝලයි තමයි. ඒක අර ඒගොල්ලන්ගේ මාරම රසයි. කවදාවත්ම වරදින්නේ නැති මෙනු අයිටම්ස් තමයි ඒ. ඉතින් ඒක නිසා අපි හිතුවා අදත් පරණ පුරුදු මෙනු අයිටම්ස්ම ඕඩර් කරනවා කියලා. ඩවුන් සවුත් වල මං කාලා තියෙන රෙස්ටොරන්ට්ස් වලින් මං කැමතිම පීට්සා තියෙන රෙස්ටොරන්ට් එක තමයි විජය බීච් කියන්නේ. එයාලගේ පීට්සා මාරම රසයි. චීස් ටොපින් එහෙම ගොඩක් රසට තියෙනවා. ඉතින් අපි සෑහෙන්න එන්ජොයි කරා මීල් එක. මෙතන ලොන්ජ් එකට ලස්සනට මුහුද පේනවා. ඉතින් අපි කෑම කන ගමන් ඒ දිහා බලාගෙන හිටියා. කෑම කාලා ඉවරලා අපි එතන ඉඳලා චුට්ටක් කතා බහ කර කර හිටියා. මේ තියෙන්නේ බීච් එක හවසට පේන විදිහ. ඉතින් අපි යන්න ලෑස්ති වෙන වෙලාව වෙනකොට කළුවර වැටෙන්න ඔන්න මෙන්න තමයි තිබ්බේ. සන්සෙට් එකත් එක්ක ෆොටෝස් ටිකක් ගන්නත් අපි අමතක කළේ නෑ ඒක හින්දා. මාවත් ගන්න. ඉතින් එන්න ඒ විදිහට තමයි අපි අපේ අවුටින් එක එන්ජොයි කළේ. ඊළඟ දවසක තවත් චූටි ව්ලොග් එකකින් ආයෙ හම්බ වෙමු..